යාළුවනේ ටෙන්ට් එක. ඒ මම ෆෝන් එක ගාවද බං. මෙනුව ගණින් විදිස. මේකත් අදින්න ගහනවා. අර බෑග් එක කාලේ. අනේ මෙතන. කොතන? වීඩියෝ එකක් යාළුවනේ යාළුවනේ. තමසේ ගන්නවද දැන් ඉතින් ඔතනින්. හරි හරි අඬන්නේ ඒව. මම ටක් ගාලා ගන්න වැඩිලක් නැහැ. ඕ යාළුවනේ. ගන්න ඕනේ මේ පාරින් ඉඳලා. එන පාරත් අරන් යනවා. අනේ මෙතනින් තමයි එන්න තියෙන පාර. වෙන ඇති ලස්සනයි. සුපිරි කැලයක් යන්න දෙන්නේ අපිට. හරි හරි වරේ. කුළුත් අරගෙන යන්නේ ගෙදර යන ගමන්. ටක් ගාලා වරෙල්ලා. Hey guys, how are you? Come by. Hi. Hello. Hi hi. ඇල්ල දීල්ල ගැබ්බේ කොල්ලෝ. සුපිරි ආතල්නේ. ඒසි පාසු ගමනක් නෙමෙයි යන්න දින්න අපිට. එන ඇතිනේ. එන්න. දැන් බෙද්දෙන් එළියට. පොඩි ගේමක් නෙමෙයි තියෙන්නේ මේ ඇවිදින්න. ඊයේ අලිය ආවා මෙතනට. මෙතන අලිය හිටියේ ඊයේ. ආදෙන් තමයි. සුල්ලාට